ஜனாதிபதி ரணில் விக்ரமசிங்க மாதா ராஜகிரிய கலுப்பாலுவாவ கோதம தப்போவன வியானஸ்தானேட்டு ஈய பசருவே பெமினு மகாநாயக்க சுவாமின் வாசை பேதக்கு ஆசீர்வாத லபாகத்தா மேதி ஜனாதிபத்துமா ஆகமிக்கு வத்தாவத்துலது நிறுத்துவுனா அனுத்துருவ மகாநாயக்க சுவாமின் வாசை சமக்கு ஜனாதிபதிதுமா அசாகச்சாக்கலா மகாநாயக்க சுவாமின் ஆசீர்வாதத்தில் சங்கியா வாசேகி சம்பூர்ண சகயோகிய தனிக் ஆகமிக நாயகீத பீடன இன்னும் அமாறு காலம் அமாறு காலம் எனக்கு அப்பிட சகனையாக தேவை ஏக சகனையாக தமை ஆஹாரம் லபா தேவை ආදායමක් ලබා දෙන්නේ. ඒත් මේ අමාරු කාලෙක තවත් සහනයක්. ඒක තමයි ධර්මය. ධර්මයේ සහනයක්. ඒ සහන අරගෙන තමයි මේ රට ඉදිරියට යන්න තියෙන්නේ. අජාජාවත මහත්මයා 78 ව්‍යවස්ථාව හැදුව ඇදි තමයි සංඝාධිකරණයට ඉඩ දුන්නේ. ඒ අවස්ථාව ඇති කරේ. තාම අපිට මේ සංඝාධිකරණ ඇති කරන්න අවස්ථාව ලැබිලා නැහැ. මම බලාපොරොත්තු වෙනවා ඒ කියන්නේ ඉතිහාසයක් වැඩි කාලයන්ට ඉස්සෙල්ලා ඇති වෙයි කියලා. ධාතු මන්දිරයේ වෙත ගිය ජනාධිපතිතුමා එහිදී ආගමික වතාවත්වල නිරත වුණු අතර මහා සංඝරත්නය එහිදී සෙත්පිරිත් සජ්ජායනා කරමින් ජනාධිපතිතුමාට ආශිර්වාදය පළ කළා. මේ දවස්වල ඔබතුමා කරන මේ මහා ක්‍රියාව බුදුරජාණන් වහන්සේ බුදු වෙන්න පාරමී ධර්ම 10ක් පිරුවා. ඒක දාන පාරමිතා, සීල පාරමිතා, නෙක්ඛම්ම පඤ්ඤා විරිය, කන්ති පාරමිතා වශයෙන් පිරුවා. කන්ති කියලා කියන්නේ ඉවසීම. මේ ලෝකේ කාගේවත් අපිට දකින්න නැති විදිහේ මහා පුදුමාකාර ඉවසීමක් ඔබතුමා ළඟ අපි දැක්කා. ඔබතුමාට මොන තරම් විදියට නිඳා කළා, අපහාස කළා. ඔබතුමා මේ නිඳා සේරෝම දේවල් ඉවසන් දරාගෙන ඔබතුමා නැගී හිටියේ මේ අසරණ ජනතාවට කඳුළු ඉල්ල ජනතාවගේ කුසගින්න නිවලා මේ මිනිස්යාට නැවතත් මේ පෘථිවිය මත ජීවත් වන්නට ශක්තිය දෙනවා කියන වීරෝදාර අදිෂ්ඨානයකින් තමයි ඔබතුමා නැගිට්ටේ.